Nah, ini jimat saya dan cukup jauh sekali bagian panggilan tahun ini dengan gila. Kita ada pun yang tercatat dengan sisi utama ini dan yang dunia lepas itu. Dan yang dihanyi serta desa yang antara senawa kita terima utama ini tarik ke. Kita bisa menyehati diri lagi di sisi perujian yang dekat itu. Mereka yang habis salusnya, para lo yang habis salusnya, dengan sesuatu di mata itu perkara Mungkin saya dekat juga dengan hati, agar bahawa semuanya tidak diintai apa yang dah sekarang. Kudra jangan nampak sejum dawasab, secara bahawa manis melihatin perkara sesuatu yang tidak sesuai. Sapan kita beli sota, sota namun niwarana, sota namun orang berhenti, sehingga sota kita beri ini sota ini pasti ini. Tapi ada sebenarnya mekai. සමන්ති සම්බදී සෝතා මේ හැම පැත්තෙන්ම ජල ප්‍රවාහයන් බලාගෙන යනවා. සමන්ති සම්බදී සෝතා හැම පැත්තෙන්ම ජල ධාරාවන් බලාගෙන යනවා. සෝතානං නිවාරණං මේ ජල ධාරාවන් නැත්නම් මේ ජල ප්‍රවාහයන් මේ ජල ප්‍රවාහයන් නිවාරණය කරන්නේ ආවරණය කරන්නේ කුමකින්ද? සෝතානං සංවරං බෝධි සෝතයන්ගේ නැත්නම් මේ ජල ධාරාවන්ගේ සංවරය මත කියන්නේ සෝතා පිටියේ කුමකින් මේ ජල ධාරාවන් සම්පූර්ණයෙන් වියලි යනවාද? මෙන්න මේ ප්‍රශ්නයයි බුදුජානක මහත්මයෙන් දැනගත්තේ. මේ කියන්නේ ජල ධාරාවන් කියන්නේ ජල ප්‍රවාහයෙන් කියන්නේ අදහස් කරන්නේ මේ ගංගා වල ගලන ජල ධාරාවන් වැනි එවන් ජල ස්කන්ධයක් නෙවෙයි. සාමාන්‍ය අපගේ පංචස්කන්ධය අනුව කල්පනා කරගන්න අද කන නාසය දිය ශරීරය කියලා මේ විදිහ හය තුනින් විචාකාර සිතුවිලි බලා යන පිළිම. සම්පූර්ණ රූපේ සමන්ති ආස්වාන් සම්දන් දෙපවස්සන්ති ආදී වශයෙන් මේක දැක්කනම් අහත රූපයක් පෙන්වන්නට පසු ඒ රූපේ අරමුණු කරගෙන විවිධ සිතේදී ගානන පටන් ගන්නවා. ඉතින් මේ ගඟ බලනකොට උල්පත පටන් ගන්න ඉතාම සුළු නමුත් එන්න එක ලොකු වෙන මහා ගංගාවක් බවට පරිවර්තනය ඒ වගේම ඇහැට රූපයක් දැනනාට පසුව ඉස්සෙල්ලා මේ රූපේ දැකීමේ සිත පමණ ඇතිවන්නේ චක්ඛවිඥානය කියන සිත. ඒ සිත ඇතුණාට පස්සේ එතනින්ම නතර කරගන්නේ නැති වූ තැනත්තාගේ සිත තුළ විවිධාකාර සිතේදී බලන්නට පටන් ගන්නවා. චක්ඛුනා රූපං දිස්සා උපෙක්ඛාණියං රූපං උපවිශති සෝමනසත්ථාණියං රූපං උපවිශති ගොඩනැගෙන දුමන සත්‍යාණිය අතෝසන් තොයෙති කියලා පාඩයක් වෙන ආද රූපේ දෙන්නත් පසු ඒ දකින්නට රූපය සරි සෝමන සත්‍යාණිය දුතන් උපෙච්චි සම්නත සතතක් දෙනවන ආකාරයෙන් බුද්ධාකාර සිටින් කෙනෙකේ පිටතට බලනවා ඒ රූපේ වෙනසන ආයාකාර සතතක් දෙනෙන ආකාරය දුමන සත්‍යාණිය නැත්තම් නොසතක සම්නාපයක් සහ සැකෙන ආකාරයෙන් මේ රූපය වෙනසනවා දකින්න විවිධ සිටින් ඇති කරගන්න නැත්තම් උපෙක්ඛාණියන් රූපන් උපවිච්චති උපවිච්චති කියන්නේ මදහත් සිතක් වෙන ආකාරයෙන් රූපේ විමසන එකම රූපය දැක්කාට පස්සේ විවිධයෙන් අයිති සිතිවිද ඇති තුළ විවිධ ආකාරයෙන් තමයි උපතේට ගන්න දැන් අපට උදාහරණයකට කිව්වොත් අපිට ලක්ෂණ කාණ්ඩාවක් කියලා ඒ කාණ්ඩාවක් දැක්කොත් එහෙම තරුණේ උද රාම්සාංග පරිස්සාරණයකට එන සිතිවිලි ඒ වගේම ඒ කාන්තාවම අභිනිතම යාත්‍රාකාර දැනු කෙනෙක් තවත් දකින්නා කියලා. ඒ තරහකාර දැනු කෙනාගේ ඇති වෙන සිතිවිලි එකම අවස්ථාව එකම රූපේ දැකලා ආකාරයෙන් මේ කියන්න ගන්න. අපිටම භාවනා ඉස්සාව විදිහටත් එක්පත්තු කෙනෙක් කියන රූපේ දකිනවා. ඕගේ සිත තුළ අර දෙදෙනාගෙම සිතිවිලි ක්‍රියාත්මක වූ ආකාරයෙන් මේ සිත ක්‍රියාත්මක වන්නේ. භාගයෙන් බලිතෝ සැනසා මේ සිත තුළ ඒක දක්කාට පස්සේ සොන්නක දැනගෙන ආකාරයෙන් සතට දැන ආකාරයෙන් මේ රූපය ගැන සිත සිතා වේදාකාර සිතේ ගැස් කරනවා. අර අමනාපෝ කාන්තාව දකින විට මේ සැපේ යක්නාපෝ ගෝණිය දෘෂ්ටිගෝණිය කාලේ වේදාකාරී සිතේ ගැටි කරගෙන ධම්මන්ත නසකට ඇති වෙන ආකාරයෙන් රූපය වෙනසක්. ඒ වගේම අර භාවනා යෝග කෙනෙක්ගේ දිනාන මෙතනත් ඒ රූපය කාන්තාවක් කියලා හිතන්නේ නැහැ ලක්ෂණයි කියලා හිතන්නේ නැහැ සමහර විට පිළිකුල් වශයෙන් බලනවා සමහර විට ධාත වශයෙන් බලනවා අනිත්‍ය ආදී වශයෙන් වෙනසන අවුගේ පිටතට මැදහත් පිටක් තමයි යදවන්නේ අපි තම භාතන් මහත්මයෙක් කෙනෙක් වෙන කෙනෙක් ඒ රූපය දැක්කම ඔහුට දැකීම මාත්‍රේ නතර කරගන්නවා මොනම සිතෙල්ලක්වත් ඒ රූපය අරමුණු කරගෙන හිතන්නේ රහතන්නා ඒ පිටතට එවැනි සිතෙලි ගැනීමක් සිදුවන්නේ නැති එතකොට එකම අරමුණ එකම රූපය මේ දකින බුද්ධයාගේ අදහස් අනුව
ඔහුගේ සංකල්පනා ස්වරූපය මත ඔහුගේ ආකල්පයන් මත ඔහුගේ අතීත ඉගෙන පළපුරුදු ආදී තරුණ මත විවිධාකාරයෙන් මේ රූපය අරමුණු කරන සිටින දෙයින් සිදුවා. එතකොට ඒකෙන් පැහැදිලිව තේරුම් ගන්නට ඕන මේ එකම රූපය තුළින් අපි විවිධාකාර සිටින ඇති කරගන්නේ අපිම තිබෙන නොදක්කම නිසා අප විසින්මයි. නැත්තම් රූපය තුළින් වැඩිදයක් ඇති කර දෙන්නේ අර රූපය අපි උදාහරණ ගත්තේ කාණ්ඩ රූපයට අවශ්‍ය කමක් නැහැ කෙනෙකුට ගමනක් ඇති කර දෙන්නේ අවශ්‍ය කෙනෙකුට නොසතුටක් ඇති කර දෙන්නේ අවශ්‍ය කෙනෙකුට නැදහස් එකක් ඇති කර දෙන්නේ මේ රූපෙට ඇති කමකුත් නැහැ අවශ්‍ය කමකුත් නැහැ. ඒ බාහිර කොට ගලහන්නේ ස්වરૂපය යනවා විශේෂ ස්වરૂපය යනවා තමයි ආකාරයෙන් දේදකේ දැනීමක් ඇතිවන්නේ. ඉතින් මේ රූපේ දක්වද්දී ආකාරයෙන් අපි මේ දර්ශන සාමතව දැක්ක අරුණ්‍යානයේ දේ දැකුණා නම් විවිධ සිටියේ ඒ සිටියේ තනිකම රාග විචිත්ත සිටිය වෙනවා ලෝභ විචිත්ත ලෝභය හා සම්මිත දෝ සිටිය වෙනවා. ඉතින් මේ දැක්කාට පස්සේ තමයි නතර වෙන්නේ නැහැ කියන එක නැවත නැවත සිටිය වෙනවා. ඒ කියන වචන පිට කරන්න පටන් ගන්නවා හොඳයි හොඳයි ලක්ෂණය කරනයි කියලා සිටිය තියෙනවා. ඒවා ලබා ගන්න තියෙනවා නම් හොඳයි ඉස්පස්ස කරන්න තියෙනවා නම් හොඳයි ඒකාකාර දෙතේරිතින් ඔබ එතනින්ම නැවතින සමහර විට ජීවිතේ පුරාටම පුරාවටම යන සිටිය ජලධාරාවක් බලන්නාසේ ගලන සිටිය ප්‍රවාහයක් වත් පරිවර්තනය වන්නට පුළුවන්. සමන්ති සම්බන්ධයෙන් තෝතා අන හැම පැත්තෙම සිටී ගන්නවා කියන්නේ ඒකයි. අහත ලෝකේ දැක්කා මේ විදිහට. මේ ආකාර දෙකේ ඇති නරතරා ගැන වෙන දැක්කන් පස්සේ නැසත් සාමනාපය කියන්නේ මොනවද මෙයා කරන්නට පුළුවන් නරක දේවල් ගැන සිටී ගත්තා නම් ධම්මනත වෛරය ජනිත කරගන්න. ඒ වගේ මේ විශේෂ නැත්නම් සිටෝ සිටී ගැනීමක් සිදු වෙනවා. මේ ආකාරයෙන් දිගින් දිගට ජීවිතේ පුරා එකම රෝපේ ආරමණය කරමින් විවිධ සිටී විවිධ පොච්චටාගේ සිටතුල ගැනීමක් සිදු වෙනවා. ඒ බලන්නේ ඉන්නේ කනට සද්ද වුණාට පස්සේ ඒක මේක තාම වැදගත් දෙයක්. කනට සද්ද වුණාට පස්සේ අර අපිට විවිධ සද්ද කනට එනවා. දැන් වාහනයක් යන සද්දයි නා පොළොන් දෙකක් යන සද්දයක් යන බල් දෙඹරන මොකක් හරි සද්දයක් එනවා. අපි සද්දේ අල්ලගන්නේ මොකක් මනම ආකාරයකින් හොඳයි කියලාවත් නරකයි කියලාවත් ඒක ඇසීම් මාත්‍රෙන් අතර කරගන්න සම්පූර්ණ පුළුවන් සද්දයක් තියෙනවා. ඒ වුණා ඉතින් ඒක කිසිම සිතිවිල්ල කටේ සිතන්නේ ඒක නම ඔයාලා කෙනෙකුට සාමාන්‍ය එකදා දීපේ ප්‍රශ්න කරනවා. නමුත් අපි තම අපිට යම් කිසි සංස්කාර කරාට එතකොට මේ සිටීකින් අපි හල්ලනවා. මේක මම බොහොම හදට සිටීකින් සිටිත නම්බරේලා නිය. අපි කියන අපි දෙන අපිට දෝෂාරෝපණය කළා, විවේචනය කළා, දැන්නා මොකක් හරි කළාද? ඉතින් මේක තවත් කලින් හල්ලනවා. සබ්දය සබ්දය වශයෙන් එකයි. ප්‍රසංසාකරක සත්‍යයක් එකයි, නින්දාකරක සත්‍යයක් එකයි, වාහනයක් යනකොට හිතෙන සත්‍යයක් සබ්දේ වශයෙන් එකයි. ඒ සබ්ද තරංග වලින් එපා වෙන ආකාරය. ඒ සබ්ද තරංග පාරී ප්‍රස්තනේ ඒ කම්පණයේ කම්පණය වීමතලින් මේකත් දැනීම බව පරිවර්තනය වීම පමණයි සිදුවන්නේ. අපේ කියන නොදැක්කම නිසා ඒ කාරමණු කරගෙන විවිධාකාර සිතේදී බලන්නේ ඉඳ දෙනවා. අපිට යන්තික ප්‍රසංසා කළත් ඒ ප්‍රසංසා පීනිය අනුයි. අපිට යම් කිසි කෙනෙක්ගා අපහස අපකීර්ති දැනීම ආදී සලන ඒවත් අපි කියන්නේ. අර බාහිර වස්තුන් ආහනය කියන සබ්දය බාහිර දෙයක් තමන්ගේ නොවන්නාසීම නෙමෙයි. බාහිර වස්තුන් වෙන අන්නය පිටකල සබ්ද අවර වචනයක් ඒවා. හොඳ වේවා නරක වේවා. ඒවා අන්නයගේ තමන්ගේ නෙමෙයි මේවා තමන්ගේ කියලා අල්ලන. මට දැනනා මට ප්‍රසංසා කළා මේ කියන කල්පනා කරන ඒ අනුන් දේවල් බාහිර ශබ්ද බාහිර වශයෙන් තේරුම් ගන්නට නැති කම නිසා ඒක අල්ලාගෙන ඉන්නේ සිටී කලන එකට ඉඳලා. සමහර විට නසකට ඇති වෙන ආකාරයෙන් නැත්නම් ඇදීම ඇති වෙන ආකාරයෙන් ලෝභය ඇති වෙන ආකාරයෙන් විවිධ ආකාර දෙකෙන් ගැනීම බලන්නට පටන් ගන්න විදිහ විදිහ තමයි මේ ඉස්සරින් අපි දැන් දැනනා කියලා දැනන්න පස්සේ ඉගෙන ගන්න. එතකොටම අපේ හිත පස්සේ මෙහා මෙහෙම කිව්වා මෙහෙම කිව්වා ඊට පස්සේ තවත් ඇති වෙන අපේ ඉඳී ඉඳලා නේද තව තවත් ඉතිච්ඡත සම්හාර වේද කිනිත් පොරාසොන් පුරාවටම එකම ශබ්දය අරගෙන ඒක දෙන්නා එන්නට පුළුවන්. ඒ දෙවිදින් අතර ඉන්නේ ඉතින් ඔබට වාචික ක්‍රියා කරනවා. ඊට පස්සේ කායික ක්‍රියා කරන්නට පුළුවන් දේවල් වෙනවා නම් කියන. ඊට අමතරව රසිතී ඉගෙනීම ගැන මානසික ක්‍රියා කිරීම. මේකේ කායික වාචික මානසික ක්‍රියා නේ. මෙයා ඒ දෙවිදින් ගැනීම නිසා සිදුවන කර්ම ක්‍රියා කිරීමක් ඉතිරිය. මේ වගේම තමයි නාසයට ගඳ සුවඳ දැනෙනවා. දිවට රසක් දැනෙනවා. කයට විවිධ ස්පර්ශ දැනෙනවා. මේ ස්පර්ශ දැනන ප්‍රතිචින් වෛද්‍යකට තමයි සිදුවෙන්නේ. සාපායක වාද ප්‍රමාණික ක්‍රියා සිදුවෙන්නේ.
මනසට විවිධ අරමුණු අමෝවාට පස්සත් ওই ආකාරයෙන්ම තමයි සිටින්නේ. අර සමනල කණ්ඩේ ඉඳලා ගංගාවල් තුනක් දල්නවා කවදාවත් මහවැලි කැවෙන කවදාවත්. මේ අපේ පංචස්කන්ධයෙන් මේ පංච මේ පොළොව පහ මහා කණ්ඩක් අණ්ඩක් ස්කන්ධයක් වගේ සංගප්ප. මේ කණ්ඩේ මේ කඳු මේ ගංගාවල් තුනක් මේ විතරක් ගංගාවල් හයක් කරා. අරිමුත් ගංගාවල් දල්නවා කණිනුත් දල්නවා නාසයෙන්ුත් දල්නවා දිවෙනුත් දල්නවා මොළ ශරීරයේ මන ජයගංගාව පටන් අරගෙන ගලනවා මනසෙනුත් ඒ ගංගාව ගලනවා. මේ ගලාගෙන යෑම විකටම දිගටම යනකොට නිකම්ම නෙවෙයි ගලන්නේ. ඒකට අවුත් පොඩ්ඩක් ඇද්දක නැයි ඒ ගලක් තවාහේ ගලාගෙන යනවා. සංසාර සාගරේ කරා. ඉතින් නැවත නැවත මේ ආකාරයෙන් නැවත නැවත ඉදින්න මේ විදිහට කටයුතු කරනකොට සිදුවෙනවා. ඉතින් මේ රූපේ අරමුණු කරගෙන මේ විදිහට ඒක ගැන අපිටම අභිනන්දනයකට ආශාද කරලා දෙන නැත්නම් මේ ශ්‍රීකටුනාක මේ විදිහට ඇති වෙනවා. ඒක අල්ලා ගැනීමක් සමාධිය පිටත. ඒ අපි දැකපු රූපේ උදාහරණයක් ගත්තොත් වෙන ඒක හොඳයි කොහොමයි කියුවත් පිටින් අල්ලනවා. නරකයි නරකයි කියුවත් අල්ලනවා. මේ අල්ලා ගැනීමට තමයි උපාදාන කියන්නේ. එතකොට මේ උපාදාන පත්‍ය බව උපාදාන නිසාම කර්ම භව කායික ක්‍රියා වාචික මානසික ක්‍රියා සිදුවීමක් සිදුවේ. එතකොට උපාදාන පත්‍ය බව එතකොට භව පත්‍ය ධාති වෙන අනේකරණ ලද කායික වාචික මානසික ක්‍රියා අරමුණු කරගෙන ඇතු වූ සිතිවිලි ධාරාවන් මරණ මොහොතේදී සිහිපත් වුණා නම් ඒක ඒකාන්ත වශයෙන් නැවත ජාතියක් වෙනවා. පාපත්‍ය ජාති වෙනවා. ඒ ජාතිය දින දුන්නාට පස්සේ නිහත වශයෙන්ම ජාතිපත්‍ය ජාති වෙන එකම නෙවෙයි ජරාව වියාදි මරණ සෝක පරිදේවාදී විවිධ දුක්ඛ කණ්ඩයක් අරගෙනමයි ජාතිය එන්නේ. එකෙන උදකන නිසාම විවිධ දුක් ගැටේ නිවෙත වෙනවා. නැවතත් අර විදේශ නැත්තකන ආශය ආදී සිදුවේ. ඒ ඉන්ද්‍රියන්ට නිසිතේ ගැටනේ සිදුවෙනවා. නැවතත් මේ ආකාරයෙන් මරණ මොහොතේදී කර්ම පිළිපත් වෙනවා. නැවතත් උපදිනවා. නැවත නැවත මේ ආකාරයෙන් සිදුවී සිටින ඉමරිලි සංසාරයේ පුරා ගමන් කරන සිදුවෙනවා. මේක තමයි දුක් සමුදේ සත්‍යය. දුක ඇතිවීම හේතුව කියන්නේ නැහැ. එතකොට බුදුහාමුදුරන්ගේ අහන ප්‍රශ්නේ මේකයි. සවන්දි සම්බදී සෝතා හැම පැත්තෙන්ම ජලම් ප්‍රවාහයන් ගලනවා. සෝතා මේවාගේ සංවරය කියන්නේ සවන්දි සම්බදී සෝතා හැම පැත්තෙන්ම ජල ප්‍රවාහයන් ගලනවා. ඒවායේ සංවරය කියන්නේ බුදුරජාණන් වහන්සේට පිළිතුරු වදාන්නේ ඥානි සෝතානි ලෝකස්මි සත්‍ති නිච්චේ සංනිවාරණං කියන්නේ. මේ සෝතයන් ගැනීම නතර කරන්නේ සත්‍තියෙන් සම්මා සති සති කියන්නේ සිටින අර බලන ජල ප්‍රවාහයන් කිසිම බලන සිටින දෙවිද බලා යාම ඉදිරිපිටින් නැවත නැවත ජනනයේ වීම නතර කරන්න පුළුවන්කම ලැබෙනවා. මේ අම්මා සතිය දිනු කරගත්ත අපි හිතමු දැන් උදාහරණයක් අර දැක්ක රූපේ මාර්මණු කරගෙන යම් කිසි කෙනෙක් කියන සතියක් නේ. ඉතින් ওই විදිහට රෝගින් හෝ දේසින් හෝ විතුව ඒ රෝගය විමසලා ඒ කියන නැවත නැවත සිටියක් කරන කායික ක්‍රියා කරලා වාචික ක්‍රියා කරලා මානසික ක්‍රියා රැස් කරගෙන කර්ම බල විනාකාරයෙන් දැනිට කරගෙන මරණ මොහොතේ ඒවා සිහිපත් කරලා නැවත සංසාරයේ දිගින් දිගට ගමන් කරනවා. මේ රූපය ඒ ආහත දැකපු රූපේ අරමුණු කරගෙන මේ ආකාරයෙන් සංසාර ගමන දික්කයක්. අපි හිතමුකෝ මේ රූපේ දැක්කාට පස්සේ මේ පුද්ගලයා සත්‍ය යොදනවා අම්මා සතිය. දැක්කපු දේ දැකීම මාත්‍රයෙන් දකිනවා හොඳ එකක් වේවා නරක එකක් වේවා මැදහත් එකක් වේවා දකිනකොටම දකිනවා කියලා සිහිපත් කරනවා. එම සිහිපත් කරනවා නම් අර රූපේ අරමුණු කරන ලෝභයෙන් නෙමෙයි ද්වේෂයෙන් නෙමෙයි කර්ම සංස්කාර රැස්වීමකුත් නෙමෙයි. ඒ කර්ම සංස්කාර රැස් නොවන නිසා ඒවා මරණ මොහොතේ ඉන්නට ඒ රූපේ අරමුණු කරගෙන කර්ම නැහැ. ඒ රූපේ අරමුණු කරමින් නැවත උපදීමක් ජනිත කරගීමට ඒ රූපේ නිසා සමත්වන්නේ. එතකොට සිහිතින් අර සංසාරයේ දික්වීමට තියෙන සංසාරයේ ඒ රූපේ නිසා දික්වීමට තියෙන සංසාරයේ සම්පූර්ණ කොට වෙනවා. නිරෝපණ නිසා සංසාර දුක විඳින්නට තියනවා නම් ඒ සියලුම දුක් වෙනම ඇති වෙනවා. එතකොට මේ පිටාම සුළු සරල භාවනාමය ක්‍රියාවලියක් නමුත් දෙකකින් ලැබෙන විපාකයේ කොයිතරම් මහත්ඵලද මහා සංසාරද කියලා මෙයා හිතන්න පුළුවන් වෙන්නත් ඕන. ඒවත් මේ තනික් පැත්තට කරපොත් ඒ කියන්නේ ඒ සතියෙන් තොරව කටයුතු කිරීමෙන් වෙන අනත්තේ කොයිතරම් දීර්ඝද කියලා හිතන්න පුළුවන් වෙන්නත් ඕන. ඒක නිසා ඇයට ඕකෙ දැක්කාට පස්සව දකින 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 කිරේ තිබලා ජීවිතේ ජීවිත රූප අරගෙන අපි තම ලෝභයක් දැනිට කරගෙන සිත රූපයක් දැක්කා.
සම්මත පිටට රෝගයක් දැනෙන්න. එතකොටම රෝගයක් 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 කියලා සිතනවා. නැත්තම් මේ රෝගේ දැක්ක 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 කියලා සිතනවා. ඒක දිගින් දිගට ඒකට සම්බන්ධ වෙලා සිතිවිලි ගලන යාපේ දෙක ගලා යෑමට ඉඩදීමක් සිදු කරන්නේ. මේක සිදු කරන්නේ නැතිවට ඒ නැති වෙනකොට අර සිතිවිලි ගලා යාම නැතර වෙනවා. මේ නැතර වෙන නිසාම ඒ ජල ප්‍රවාහය යැවීම සංවර කර ගන්නවා. සම්පූර්ණයෙන්ම නිවාරණය කරනවා. එතකොට මේක නිසා සංසාර ගමන දික්වන්නේ නැහැ. ඒක නිසා කන්න සංසාර වැස්සන්නේ නැහැ. ඒක නිසා සංසාර දුක සමන්ත අනුභව කරන්න පිළිවන්නේ නැහැ. මේක ඉතාම සුළු ක්‍රියාවක් වුණාට ඒකෙන් ලැබෙන ප්‍රතිඵලය කොයිතරම් සත්‍යකද කියලා මම හිත කල්පනා කරලා තීරුම් ගන්නත් පුළුවන් නම් මේක මම ජීවිතේට එකතු කරගත යුතුයි කියන එකේ අවබෝධය මම කියන්නට අවශ්‍ය නැහැ. මේ ආගේ සිත් තුළ දැන් හිතවන්නට ඕන. කනට ශබ්ද වෙනවා. අපි හිතමු මේක පැත්තේ බලනවා කියන්නේ. ඒ කියන්නේ බලනවා යාගේ සත්‍ය අපිට කරනවා මේ සිංහල භාෂාව යරි මොන භාෂාවද ඒක වචන කියනවා. ඒ වචන පිටට නෑ ඔබේ පාවිල යනවා ඉතින් කන්නේ ඉල්ල වදිනවා අපිට එන්නේ මම බාට පස්සේ ඉතින් මට මොකෝ අනේ මම හිතලා මම මැදහත් වෙනවා මැදහත් වෙනවා මැදහත් වෙනවා කියලා හිතන්නට පුළුවන් නම් දැන් කියන්නේ බණ සම්බන්ධ නොසිතට නෑ අපි කටයුතු කරන්න යනවා නේද මම මේක මැදහත් වෙනවා මැදහත් වෙනවා මැදහත් වෙනවා කියලා මැදහත් වෙනවා සතිය මේක කරන්නේ නැත්තම් ඇරෙනවා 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 කියලා සතිය මේක කටයුතු කරන්නේ එහෙම නැත්නම් තමන්ගේ තරහ පිටක් වෙනවා නම් තරහ පිටක් තරහ පිටක් තරහ පිටක් කියන එක තමයි ඉතින් මේ පිටිපිට ජීවිතේ ගන්න බස් එක යන කොටත් ගන්න පුළුවන් වැඩ කරන දෙයක් ගන්න පුළුවන් ගෙදර ඉන්න කොටත් ගන්න පුළුවන් ඕනෑම දස්තාව කරන එක කරන්නත් පුළුවන් ඉතින් මේ හැත් එක පියාගෙන තමයි එළම මේ කොට ගන්න භාවනා කිරීමක් නෙවෙයි නමුත් එතන ජීවිතේ දෙකට බලගත හැකි භාවනාවක් මේකෙන් ලැබෙන අධිෂ්ඨානයක් නේද මේ ජීවිතේ තමයි තමයි අපිට මේ දැනුම කෙනාගේ දැනුම අරමුණු කරගෙන අපි එකපට කරලා දෝෂාරෝපණය කළා හතරන් විරුද්ධකාරයන් ඇති කරගෙන මේ මොහොතේ පුරා යන්තා සංකට දුක් දුමනස මොහොන පානද තිබුණා අර විදිහට කටයුතු කිරීම තුළින් අර ඔක්කොම නැති වෙනවා මේ මොහොතේම සැලකේ මම පොරිතියක් ආවත් තමයි දැන් කියලා ඉන්නද පුළුවන් මනසින් දැනෙන්න පුළුවන්කම තියෙනවා ඒවා මේ නිරෝ එහෙත් දෙයරමන කරගෙන නැවත නැවත සංසාරයෙන් ජනිත කළ දෙන කර්ම සංස්කාර පැතිරගෙන මේ සංසාර දුක අනුභව කරන්නට සිදුවන්නේ අපි මේ විදිහට ඒ සත්‍යමිතුව ඒ සබ්දේ කෙරෙහි පිළිපදින්නට පුරුදු වෙනවා ඒක සමාසික පාර්ථකාන නිහතුවන්න පුළුවන් නමුත් පිට පිට පොරුදු කරගත්තොත් මේ යන යහපත විශාලයි ඒ වගේ මේක කරන්නට පුළුවන් කරන්නට බැරි මම ඒක දිවිපාරි ජීවිතේ පුරාම වගේ ක්‍රියාත්මක කරපු දෙයක් අවුස්මන්න කියලා දෙන්නේ දැනෙන්නේ බුදුහාමුදුරුවෝ කියලා තියෙනකම දැනගෙන ඉන්නේ නමුත් මම ඉන්නේ නේ ක්‍රියාත්මක කරන්න පුළුවන් කම ලැබුණා බොහෝ විට දකින්න ලැබෙන රූප සමහරද රසන කාන්තාවක් යන විට අපිට මම බලන්නේ බොහෝ විට මම ගැන කියන්න තියෙන ජීවිතයට මේක එකතු කරගන්නට පුළුවන් කියන කතාව කියන්න තමයි මම කියන්නේ රසන කාන්තාවක් දකිනවා නම් කියන්නේ තරුණියක් වගේ රසන දකින දකින කියලා මම කියන්නේ ඒක නැත්නම් ලෝභ සත්තාව ලෝභය රෝගයක් කියලා මම කියන්නේ වාස කම්ම කෙනෙකුට කියන දුව යනවා නම් මම දකින්නේ අවාර සම්මතේ අනේ මේ දරුවත් මේ විදිහට මේ වාසක යනවා නේද දැන් මේ ලස්සන ජීවිතේ විදිහට ජරාවට පත් වෙනවා නේද කියලා එහෙනම් බලන්න නැත්තම් බලන්න හරි කාලේ තව තවත් වෙනවා නම් ඒක පිළිකොලට නගනවා යම් කිසි කෙනෙක් බලනවා නම් ඇහෙනවා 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 කියලා මම මේ මිනිස්සුන්ට හරියට කියන්නත් බැහැ එක දවසක් විනාඩි 45ක් එක දිගටම එක කාන්තාව පවුල 70කට කාන්තාව කිසිම වරදක් නැතුව ගැරලීම තියෙනවන්දන්න ඔය බැහැ වෙන ගියා මගේ තරම සත්‍යයක් නම් මම ඇහෙනවා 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 කියලා ඉන්නවා විනාඩි 45කට අද්දක බබෝට දැනගත්තා ඔය බැනපම් මටම කෝගෙල මම ඉතින් අහගෙන ඉන්නවා ඇහෙනවා ඇහෙනවා මම භාවනාවක් දැන්නේ මේ කියන කියා අන්තිමේදී ගෑනු කෙනා කියා මේකට මෙච්චර බැලලා ගානක්වත් නැති කියලා මොකද මේ භූමිකේ එතකොට ඉහා අපිට කර්ම සැත්තර ගත්තා මම උපතර සංස්කාර සැත්තර ගත්තා ඒ සත්‍ය වර්මන කරදී මගේ සත්‍ය සංසාර ගමන මම දික්කත් නැත්නේ මේ අවුරුදු 232 විතර මේ වාමිත දීමම මම මේකේ එතකොට මේ දෙවියන් දාහයෙන් මගේ ජීවිතේට අද්දකින් වලට මම එකට ප්‍රගෙන කියලා ඒක නිසා මේ ඇටත් මේවා එකතු කරගන්න පුළුවන් ජීවිතේ ඒ එකතු කරගත්තොත් විශාල සැලසීමක් ලැබෙනවා මොකද මේ තරක නැහැ දුක් වෙන්නේ අනේ මට මේ මිනිහා දැන් නම් මෙහෙම කළා මෙහෙම කළා මට මොකෝ සද්ද ඇතිවෙනවා නැතිවෙනවා ඕන සද්දයක් ඔය ඇතිවෙච්චාවක් නැතිවෙච්චාවක් කන තියෙනවා කනේ සද්ද වදිනවා මගේ ඕනක මොකට නෙවෙයි සද්ද ඇවිල්ලා වදින්නේ මගේ ඕනක පෙනෙයි සද්ද දැනෙන්නේ පිට පහළව කනට සද්දය ආවනම් සද්ද දැනෙන්නේ පිටත් ඇතිනවා ඒක නිසා ඒ ඵලය ඇතිනවා ඒක ඵලය ප්‍රයෝජය මේක හරියට තේරුම් ගන්නවා නම් මේ බාහිර සද්දල් නැහැ ගන්ධ සුවඳ හරි ශබ්ද හරි කායට දැනෙන ස්පර්ශ හරි මනසට දැනෙන අරමුණු හරි මනසට අපි කියන රෝගයක් කියලා රෝගයක් කියලා හිතන තරහක් යනවා
සහ පිළ ඉඳගෙන ඉතේ තහ යනකොට මිනිස්සු අපි කියන්නේ ඇහැට පෙනෙන රූපයි නැත්නම් සද්දයක් නැත්නම් දන්දස්ම දෙහෙලා තමයි පරිකරක දෙයක් නැටක් කියලා ඔන්නේ ඒක මනසට අරමුණු වෙලා ඔන්න සරහති කියන නැත්නම් ආවෙති කියන සපතන එක මෙන්න කරන්න පුළුවන් ඒ රහස්ව කෙනාගේ පිට තුළ මොනම ආකාරයකින්වත්
රූපේ දැකලා හරි සබ්දේ දැකලා හරි නැත්නම් ගඳ සුවඳ දිවට දැනෙනවා සකාරට දැනෙන ඉස්පස්සාරි මනසට මොනවා හරි දේවල් අරමුණු කරගෙන නිරායාසයෙන් කියන්නේ නිරුත්සාහකව හිතේ නිගලීම ජීවිතේ පුරා සිද්ධාක සිදුවන්නේ. ඒ කියන්නේ නිකන් ඉන්න පුළුවන් දවස පුරා හරි දවස් සමාජයක් හරි සද්දයක් හරි දෙකක් හරි අවශ්‍ය නම් හිතන්නට පුළුවන් අනව නිකන් ඉන්න වෙලාවට හිත නිසල වෙනවා විමුක්ත සිතක් ඇති කරගන්න. ඒ විමුක්ත සිත ඇති වුණාට පස්සුව ඒ කියන්නේ හැම දෙයකින්ම නිදහස් වෙලා. ඒ නිදහස් වූ සිත තිබෙන නිසා ඔහුගේ සිත තුළ කිසිම ආකාරයකින් කිසිම ගැනීමක් නැහැ. අපි අදීනේ ලක්ෂණ කාන්තාරම් රූපේ දැක්කාම තරුණයාට ලෝභිතීතිය තියෙනවා ඊර්ෂ්‍යාසහගත නැත්නම් වෛරසහගත සිතින් බලන වෙනත් කාණ්ඩාවට ඒ ආකාර තුනක්කාර සිතෙදි ඇදීන්නේ වෛරසහගත සිතෙදි මම යෝතියෙන් භාවනා දිනු කරපු සිතේ උපේක්ෂා සිතීමේ තියෙනවා ජමන්තව පහතන් මහත්කෙන් දැක්කනම් මොකක්වත් නැහැ දෙන්නේවත් වෙනත් වෙනවා සිත්තේ සිත්මත් සම්භාවිතාමේ උපේක්ෂිත මත් සම්භාවිතාමේ විඥාතේ විඥාත මත් සම්භාවිතාමේ ආදී වශයෙන් බුදුහාමුදුර ප්‍රකාශ කරලා දැක්කපොදී දැක්ක විතරයි ඉන්නේහට මොකක්වත් නෑ මනම සිතිවිල්ලක් ඇතිවන්නේ අහන දේ ඇසුව විතරයි එතනින් එහාට මොකක්වත් ඒ සංකේතය අනුව කරන සිතිවිලි වෙන්නේ ඒ වගේම නාසිත දැන් ගඳ සොඳ දිවට දැන රස කාර්යයන් ස්පර්ශතා මනස සමුන කවර අරුණක් ඒවා ඒ අරුණ හමු වුවත් පසුව ඒ අරමුණු පාදක කරගෙන සිතිවිල්ල සිතිවිලි ගලා යෑමක් ඒ නිරහත් වූ සිතිවිලි සිත තුළ නැවත කවදාවත් සංසාරය ඇතිවන්නේ නිරුත්සාහක සිතිවිලි ඇතිවීමක් වෙන්නේ අවශ්‍ය නම් සිතන්නට පුළුවන් සතරාගන්න පුළුවන් කියලා ගන්නට පුළුවන් ඒක වෙනම දෙයක් ඒ නිරුත්සාහක සිතිවිලි ගන්න නැතිකම නිසාම ඕකේ සිත තුළ කවර අරමුණක් ආවත් සිතිවිලි ගැනීමක් සිදු වෙනවා ඔක්කොම සිතිවිලි ගැනීම සම්පූර්ණයෙන් පියරවා හරලා තියෙනවා මොකද හේතුව අවිද්‍යාව නිරුද්ධ කරලා තියෙනවා අවිද්‍යාව නිරෝධා සංඛාර නිරෝධෝ කියලා ඒකෙන් සාමුද්‍රවම ප්‍රකාශ කරනවා යම් කිසි කෙනෙක් අවිද්‍යාව නොදක්කම මෝඩකම සම්පූර්ණයෙන් නිරුද්ධ කළා නම් අවිද්‍යාව නිරෝධා සංඛාර නිරෝධෝ මේ සමනෝ සංඛාර චිත්ත සංස්කාර ඇතිවීම සම්පූර්ණයෙන් නිරුද්ධ වෙනවා මේ චිත්ත සංස්කාර ඇතිවීම නිරුද්ධ වුණා නම් එතකොට අවිද්‍යාව නිරෝධා සංඛාර නිරෝධෝ නම් සංඛාර නිරෝධා සංඛාර නිරුද්ධ වුවාට පස්සෙ විඥාන නිරෝධ විඥානය නිරුද්ධ වෙනවා මොකද අර සිතිවිලි ගැනීමක් නිසාම තමන්ගේ සිත තුළ ගලන්නේ නැතුව නිසල වුණු සිතක් වෙන කෙනෙක් ඒ එවැනි රහස් වූ කෙනෙකුගේ සිත තුළ ක්‍රියාත්මක වන්නේ එතෙන්න කිසිම කර්ම සංස්කාර කුසල් වේවා අකුසල් වේවා රැස්වීමක් සිදුවන්නේ කර්ම සංස්කාර අභිසංස්කරණය වීමක් රැස්වීමක් සිදුවන්නේ එතකොට මරණ මොහොතේ පස්සෙන විට නිකන් සිත්දෙනීම් මාත්‍යක් පමණයි තියෙන්නේ ඒක අතීත බාහවල තියෙන කර්ම විපාක ශක්තිය මත පවතින ප්‍රතිසංවේදක දින කර්ම විපාක ශක්තිය මත ඒ ප්‍රතිසංවේදනාන්දුන් කර්ම විපාක ශක්තිය නැති වෙනකොට ඒක තේරෙන්නේ නැහැ මරණයට පස්සේ හරි සිතිවිලි මොකක්වත් ගැලීමක් නැති නිසා ඒක පහනක් වෙනස් වෙන්නේ නිවිය නැවත තැනක ඒක උපදවන්නට හැකි තමක් නැහැ හේතුව අර ඒ හැකි තම නැවත තැනක උපදවන්නට තියෙන හැකියාව තමයි නිරායාසයෙන් සිතිවිලි ගැලීමේ ශක්තිය කර්ම භව ශක්තිය මේ ශක්තිය සම්පූර්ණයෙන් සිතිවිලියාව ඒ විදිහට අවිද්‍යාව නිරුද්ධ කරපු නිස්සාරාට පසු ඒ අවිද්‍යාව නිරුද්ධ කරන්නට මේ අත්මානය කියලා තියෙනවා මම කියලා මම වෙන්නේ කියන හැඟීම ඒක කියන සම්පූර්ණයෙන් නිරුද්ධ කරන්න වෙනවා ඒ වගේ දර්ශනා භාවනාව ඉන්න දර්ශකෙන් ලැබුණු අය ලැබෙන අධ්‍යක්ෂණ එතකොට වෙන කෙනාගේ සිත තුළ කිසිම සංස්කාර ජනනයක් කවදාවත් සිදුවන්නේ ඒක සම්පූර්ණයෙන් නිවි යන ඒක නිසා බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරන පඤ්ඤායේ සිටීරේ පඤ්ඤාවෙන් තමයි ඒ කියන සියලුම ජල ධාරාවන් නිවෙලවා හරින්නේ කියලා මේක මේ ධර්මයේ සම්පූර්ණ වීම සඳහා පරිසම් කෙරීම දෙක ප්‍රකාශය මේක මේ ඇයි ප්‍රයෝජනවත් වන්නේ නමුත් අර මුලින් කියපු කරුණු ටික ජීවිතයට එකතු කරගන්න බලන්න ඒකේ තියෙන අවධානයම තේරුම් ගන්න මේ විදිහට කටයුතු කිරීමෙන් කර්ම සංස්කාර රැස් වෙන අය ඒ කර්ම සංස්කාර රැස් වීම නිසා ඒ කර්ම භව නිසා නැහැ ඒවා මරණ මොහොතේ ජීවත් වීම නිසා නැවත නැවත ඉපදීම සිදුවනවා ඉපදෙනවා කියන්නේ ජාතිය ජරාව ව්‍යාධිය මරණය ශෝක පරිදේව දුම් දොම්න සත්‍ය සංප්‍රයෝග දුක් සිය විප්‍රයෝග දුක් ඉච්ඡා විගත යන තිනති දේවල් නැති දෙන්නේ දුක් ඒ වගේම මුළු පංචස්කන්ධය පවත්වාගෙන යන්නේ දුක් සංකිටේන පංචපාදාන සංඝා දුක්ඛයෙන් කියනවා මේ පංචස්කන්ධේ ප්‍රයත්න ඒකාන්ත වශයෙන් දුක මේ දුක තමයි දිගින් දිගට නැවත නැවත ඉදිරියට කියන්නේ ඒ ආකාරයෙන් තමයි දුක් සමුදය සත්‍ය ක්‍රියාත්මක වන්නේ ඒ ආකාරයෙන් තමයි සංසාර ගමන දිග්ගැස්සෙන්නේ ඒ ආකාරයෙන් තමයි කෙනෙක් ඉවරන්නේ නැත්නම්
ඒ නිසා මේ කරුණු හරියට තේරුම් ගන්න ඒ අවධානය අවබෝධ කරගන්න. මේ අවබෝධය ඇති වුණාට පස්සෙ සමන්තම තේරෙන්නට ඕනේ මාගේ වදනේ මේකට ඉඩ දෙන්න නැත සිදුසු නැහැ මේක නතර කරගන්නවා නම් මම ඥානාංගයට ක්‍රියාවක් කරන්නේ මටමයි මේක ඉදහතට සිදුවන්නේ. ඒක නතර කරගන්නේ කොහොමද? සති කෙනසම් නිවාරණ සතියේ සිටින්න යුතුයි. සතිය එකපාරට කෙනෙකුගේ පිටත දැක ගන්න පුළුවන් දෙයක් නෙවෙයි සම්මා සතිය ආර්යසංග මාර්ගයේ කෙනෙක් සංගය ඒක නිවන් යාමට සාමත්ම අවශ්‍ය මාර්ගයේ සෙන්තරෝ ඥාන ලබන්නට බෑ. ඒකයි සම්මා සතිය ආර්යසංග මාර්ගයේ පිටත බලලා තියෙන භූමිතේ ටිකින් ටික පොදු කරගත්තාට පස්සේ විරායයෙන්ම මේ සම්මා සතිය තමයි ජීවිතේ පිටත ගන්නට පහසුවෙන් හැකියාව ලැබෙනවා. පළමුවෙන් ඉස් කරන්න තපාතු වන්නට පුළුවන්. නමුත් ටික සාදයක් කරනකොට ඒක නිසාම ජීවිතයේ ධර්මයක් බවට පත් වෙන ඒක නිසා එහෙසන නාමයේ දිව ශරීරයේ මනස සමාවී චිත්ත තුළම කය තුළ පංචස්කන්ධයේ තුළ පාරණා ඉන්ද්‍රිය ධර්ම මේ ඉන්ද්‍රියන් වලට පිළිදෙන රූප ශබ්ද ගන්ධ රස පොත් අප ධර්ම කියන අරමුණු ආරම්මණය වෙන්නේ ඒවා ආවත් පස්සේ විවිධ සිති ජාතකයේ ආකාරයෙන් ගැදීම සිදුවන්නේ අනවශ්‍ය ආකාර සිති විදි ගැදීමවත් අඩු වශයෙන් නතර කර ගන්න උත්සාහ කරන අය කියන්නේ අනවශ්‍ය ආකාර රූප සිති දේනා සමහර විකාරකයන් දැක්ක අපෙනුයි අනේ මෙන් කාර්ය කරන්න තියෙනවා නම් හොඳයි නරම් නැත්නම් මේ මිනිස්සුන්ට දේවල් තියෙනවා කියලා විශ්වාසයක් තියෙනවා. මේවා කිසිම ආකාරයකින් අවශ්‍ය නැති දේවල්. ඒක තමන්ට ගන්න පුළුවන් නම් ගන්න එක වෙනම දෙයක්. නමුත් ඒක පිළිබඳ දැඩි ලෝභයක් ඇති කර මේක හොඳයි ඉන්නයි අනේ මේකත් ගන්න තියෙනවාද කියලා හිතමින් පිස්සුකෙච්චි දුක් විඳලා අර කීප දේවල් ජනිත කරගන්න එක කොයිතරම් මෝඩකමද. ඒක ඇත්තට අනවශ්‍ය දේවල්. නැත්තම් තමන්ට අවශ්‍ය නැති ධාර්මික తీරිය ඇති වෙනවා නම් පෞද්ගල ජීවිත කඩාකප්පල් කරන විවාහ ජීවිත නැති කරන දේවල් වල අඩදඹල සංකල්පවල් ඇති වෙන පෞද්ගල සාමයේ නැති වෙන ආකාර දෙකක් ඇති වෙනවා. ඒවා තමන් දැනගෙන ආගය අනවශ්‍ය දෙකේ දැකලා දාගන්න පුළුවන් නම් කොච්චර සාහනයක් ලබන්න පුළුවන්ද? මේ හැටි දැනගන්න පුළුවන් කොහොමද කියන්නේ. ඒ වගේම ශබ්ද අරමුණු කරන ගන්ධ සෝඳාගෙන අසාරගෙන ආයත දැන ස්පර්ශයෙන් මේ විදිහට මේ පංචස්කන්ධ ලෝකයේ තුලින් ගලන සිටි කලායම සාවකාලික වශයෙන් අරමන්තරට නතර කර ගන්නට පුළුවන් ශක්තිය දෙනවා. ශක්තියේ පාවිච්චි කිරීම තුළින් සම්මා සතිය උදාගෙන තුනේ ඒක ජීවිතයකට පෙර ගන්න කියන එකයි මේ ප්‍රේම ලක්ෂණයේ ඉතාමත් කෙටි අනුසාරයක් සාරාංශය. මේ දක්වා දීප කරුණු වල කෙටි සාරාංශය වෙනවා ඒකයි. බුදුහමඟන් ප්‍රශ්න අහනවා අමතක දෙන්න දීවල් බලනවා මේවා ජල ප්‍රවාහයන් කරාගෙන යනවා මේවා කොහෙන්ද ආවරණය කරන්නේ මේවා දීවල් වායන්නේ නැත්තේ බුදුහාමුදුරුවෝ සතුනා මේවා සතියේ දීවල් හරින්නේ මේ දීවල් මේ ජල ප්‍රවාහයන් සම්පූර්ණයෙන් තේරුම් ගන්න ප්‍රඥාව වෙන තැනක එතකොට ඒ සතියේ මේ සිතේ බලයන් නිවාරණය කර ගැනීමකට තමයි අපි අවධානය යොමු කරන්නේ මොකද ඒක ජීවිතයේ එකතු කර ගන්න කියලා තමයි අවධානය දෙන්න කොළොත් මෙයාට මේක වශයෙන්ම ඒ ක්‍රියාවලිය තුළින් නෑ හප්ප කරගෙනවා. මේක වශයෙන්ම පරිලෝය හපදේ ක්‍රියාවලිය තුළින් පිළිවෙලා. මොකද අපිටල සංසාර ජනිතවන්නේ නෑ සංසාර ගමනේ ක්‍රියා ගන්න දැක්කියා ලැබෙන්නේ. ඒ වගේම ඒ කාන්තෙන් ඒ ක්‍රියාවලිය නිවනට හේතු උපකාරන මොකද මෙහෙම කරනකොට කෙනෙක්ගේ සිතදල සම්මා සතිය දිනනවා ඥාගතාගමා දේශුණාම් ගැදිනවා. භාවනා කරනවා කියලා විනාඩි 10ක් 15ක් හරි පැය දෙකක් හරි එක තැනකට වාඩිලා ඇද්දක තියාගෙන ඉන්න ක්‍රියාවලිය අමතරව ඒ තරම් ක්‍රියාවලිය තමයි නිවන් ලබන්නට අපහසු වෙලා තියෙන බොහෝ දෙනෙකුට ජීවිතයේ භාවනා එකට කරගන්න බැහැ. ඒ නිසා මේක ඉදිරියට ජීවිතයට එකතු කරගන්න. කොයි විදිහක් කොයි වැඩ කළත් කොයි විදිහක් ප්‍රශ්නයක් බාධක වෙනකොට අපි එනවා බාධක නැත්නම් ඉන්න බාධක නැහැ. ඉතින් අපේ පිටතට මේ සත් කරනවා අනේ මේ බාධ නැහැ. ඉතින් ඒකට බැරි ළඟමඩ මැටි මොකක් හරි ඉඳලට තියෙනවද බැනම නැහැ. ඔය අපි බැන්නා කියලා බාධ දෙන්නේ නැහැ. අපි බැන්නයි කියලා බාධ වෙනවා කියන්නේ නැහැ. අපි බැන්නයි කියලා නොදතුණයි කියලා ඒකින් නම් පරිවර්තන හරි මොකක් කවර හරි පස්සෝ ඒක වැඩ කරන අය අපට ඕන විදිහට වැඩ කරන්නේ අපේ නොදැක්කමට අපි ඉතින් ඕවා හිත හිත දුක් වෙන මානසික වශයෙන් කායික වශයෙන් මානසික වශයෙන් වෙන දේවල් කරගෙන පව කරනවා. මේවා ජීවිතේ දෙකට උගස්සත් මම මෙතන තේසි දෙනවා මදහත් වෙනවා මදහත් වෙනවා කියලා ඕනෑම අවස්ථාවකදී තමයි මදහත් කර ගන්නට පුළුවන්. විශේෂයෙන්ම ජීවිතේ අනිත්‍ය විපාක වලට මුහුණ පාන ජීවිතවත් මේ මදහත් භාවය ඇති කර ගන්න. අනිත්‍ය පැත්තට පවනන් නෙවෙයි. ලාභ, යසස, කීර්ති, ප්‍රශංසා වැනි අනිත්‍ය පැත්තට මේක කෙතර ගැනීම තමයි යහපතත් ඒකිතේක අලාභේ නිලාව අපත ආදී දුක ආදී සෑම දෙයකටම කාර්යය වමාන ඉදිරියට ගියා මේ සෑම අවස්ථාවකදී සිත් උපේක්ෂිත කර ගන්නට පුළුවන්කම ලැබෙනවා මේ විදිහට සම්මා සතිය ජීවිතයට කොට ගැනීම තුළින් ඒක නිසා සම්මා සතිය පහළතාවකදී ජීවිතයේ
බුදුරජාණන් වහන්සේ වදාරන්නේ සංකෝප පංචන් දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපදාවේ සත්‍යං භාවී සම්බන් කියලා. මේ දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපදාවේ සත්‍යය පහවිතාපේ දෙවි නිවැරදි නැවත ප්‍රතිඥා කරලා තියෙන්නේ. එනම් කරන්නේ නැතුව කවදාකවත් සංකල්පයෙන් බෑ. ඒක නිසා මේ ජීවිතේ එකට බලන්නේ ඒකට බලන්නේ මෙලොවේ හත්තර තියෙන පරිලෝය හත්තර තියෙන වෙනේ කාර්යයන් තත්ියේ සම්පේ Oh.